everyone, I'm Chanukala Lahir. Welcome all of you with a very big heart on Let's Talk YouTube channel. So today I have decided to teach you the negative form of has have, because last week I taught you how to create the positive form using that structure. මම ඔයගලන්ට කියලා දීලා තියෙනවා දැන්ටමත් කොහොමද මේ positive form එක has have structure එකෙන් හදාගන්නේ කියලා. මම හිතුවා ඔයගොල්ලෝ practice කරන්න ඇති කියලා. මොකද්ද මේකේ තේරුම? මේ structure එකේ තේරුම මොකද්ද? අපි කිව්වා කෙනෙක්ට අයිති දෙයක් ඉන්නවා තියනවා කියලා කියන්න ඕන නම් අපි පාවිච්චි කරන ස්ට්‍රක්චර් එක තමයි has have කියන ස්ට්‍රක්චර් එක. වර්තමාන කාලේදී අපි has have කියලා ගත්තා අයිතිව ඉන්නවා තියනවා කියලා කියන්න. past tense එකේදී had කියලා ගත්තා අයිතිව හිටියා අයිතිව තිබුණා කියලා කියන්න. අනාගත කාලේදී will have කියලා ගන්නවා අයිතිව ඉඳීවි තියේවි කියලා කියන්න. අපි කිව්වා ඇයට සහෝදරයෙක් ඉන්නවා අපි ලස්සන ගෙදරක් තියෙනවා ඊට පස්සේ ඔහුට අවුඩි කාර් එකක් තිබුණා ඇයට විභාගයක් හැට තියේවි ඔන්න ඔය විදිහට කාල තුනෙන්ම අපි වාක්‍යයක් කොහොමද ලියන්නේ කියලා ප්‍රැක්ටිස් වෙලායි තියෙන්නේ අද මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේ වාක්‍ය නැහැ කියලා කියන්නේ කියන්නේ නෙගටිව් ෆෝම් එකෙන් අපි ලියන්නේ කියලා ඒ වගේම මම ඔයගලන්ට මෙතන විශේෂ කාරණාවක් කියලා දුන්නා මොකද්ද මම කිව්වා ඔයගලන්ට වර්තමාන කාලේදී has කියන එක නා පාවිච්චි වෙන්නේ singular nouns එක. ඒ වගේම have කියන එක නා පාවිච්චි කරනවා කියලා කිව්වා plural nouns එක. මෙතනදී ඔයගොල්ලෝ දැනගත යුතු විශේෂ කාරණාවක් තියෙනවා. ඒ තමයි මේ general usage එකේදී ගොඩාක් අය පාවිච්චි කරන ක්‍රමයක් තියෙනවා. අද අපි ඒ ක්‍රමෙන් බැහැරව හරි විදිහට කොහොමද මේ වාක්‍ය negative form එකට හරවගන්නේ කියලා මම කියලා දෙන්නම්. අද ඉඳන් ඒ විදිහට අපි practice කරමු. මොකද්ද මේ ක්‍රමය? අපි positive form එකක් ගමු වාක්‍යයක්. ඔහුට කාර් එකක් තියෙනවා. He has a car. අපි එහෙමනේ කිව්වේ. ඔහුට කාර් එකක් නැහැ. එතකොට he hasn't a car. අපි plural එකකට example එකක් ගමු. ඔවුන්ට ප්‍රශ්න වගේක් තියෙනවා. They have some problems. ඔවුන්ට ප්‍රශ්න වගේක් නැහැ. They haven't some problems. ඔන්න ඔය කියන hasn't haven't කියන එක ගොඩාක් අය පාවිච්චි කරන දෙයක්. මම මේක වැරදි කියලා කියන්නේ නමුත් that is not the correct way. ඒක නෙමෙයි හරිම විදිහ. අද අපි ඉගෙන ගමු හරිම විදිහට කොහොමද මේ negative form එකක් හදාගන්නේ කියලා. අද ඉඳන් අපි practice කරමු. හරිම දේ. අපි වර්තමාන කාලෙදී මේ වාක්‍ය negative කරගන්න ඕන නම් singular nouns එක ගන්නවා does not කියන කෙනාව. ඒ වගේම plural අයත් එක්ක අපි ගන්නවා do not කියන කෙනාව. අපි ඉස්සෙල්ලාම කතා කරමු does not කොහොමද වාක්‍ය යොදාගන්නේ කියලා. අපි කතා කරා singular nouns එක has have වෙන්නේ කියලා. හරි. එහෙනම් අපි කියනවා ඔහුට සල්ලි තියෙනවා. He has money. ඔහුට සල්ලි නෑ. එහෙනම් අපි කොහොමද කියන්න ඕනේ? He does not have money. අපි does not වාක්‍යයට එකතු කරාට පස්සේ ආයෙත් නැවතත් has කියලා කියන්නේ has එක have වෙනවා. He doesn't have money. She doesn't have money. Kamal doesn't have money. It doesn't have a long tail. ඔන්න ඔය විදිහට තමයි අපි singular එකත් එක්ක වාක්‍ය හදාගන්නේ. අපි යමු plural එකට. plural එකේදී අපි ගත්ත helping verb එක මොකද්ද? Do not කියන කෙනාව. අපි ආ වාක්‍ය කොහොමද යොදන්නේ කියලා බලමු. ඔවුන්ට සල්ලි තියෙනවා. They have money. ඔවුන්ට සල්ලි නෑ. එහෙනම් කොහොමද අපි හදාගන්නේ? They don't have money. හැබැයි මෙතනදී අපි singular form එකේදී has එක have කරා වගේ මෙතන කිසි ප්‍රශ්නයක් වෙන්නේ නෑ. ඔයාලට have කියන කෙනාව do not එකත් එක්ක ඒ තිබ්බ විදිහම පාවිච්චි කරන්න පුළුවන්. එතකොට අපි කියන්නෝනේ they don't have money, we don't have money, you don't have money, I don't have money, my friends don't have money. plural ayat එක don't have කියන එක කෙලින්ම ගන්න පුළුවන්. singular ayat එක doesn't have කියලා තමයි එන්නේ. ඒ හින්දා හොඳට මතක තියාගන්න මේ වෙනස සිද්ධ වෙන්නේ වර්තමාන කාලේදී විතරයි. හරි. අපි past tense එකට. අපි past tense එකේදී වාක්‍යයක් කොහොමද negative කරගන්නේ? අපි ඒකට add කරන helping verb එක තමයි did not කියන එක. ඇයට සල්ලි තිබුණා. කොහොමද කියන්නේ? She had money. ඇයට සල්ලි තිබුණේ නැහැ. එහෙනම් අපි කියන්නේ කොහොමද? She did not have money. මේ did not කියලා එකතු කරාට පස්සේ had කියන past tense එක
අපි නැවතත් වර්තමාන කාලෙන් තියන්න ඕනේ. මොකද did not එකකින් අතීත කාලේ හැංගවෙන නිසා අපිට ආයෙත් had කියලා එකතු කරන්න අවශ්‍ය නැහැ. එතකොට අපි කියන්නෝනේ ඔහුට සල්ලි තිබුණා. He had money. ඔහුට සල්ලි තිබුණේ නැහැ. He didn't have money. ඊට පස්සේ ඔවුන්ට සල්ලි තිබුණා කිව්වොත් එහෙම they had money. ඔවුන්ට සල්ලි තිබුණේ නැහැ. They didn't have money. කොහොමද අපි future tense එකේදී negative වාක්‍යයක් හදාගන්නේ? එහෙනම් අපි add කරන helping verb එක මොකක්ද දන්නවද? will not කියන එක. ඔහුට සල්ලි තියේවි. He will have money. ඔහුට සල්ලි නැති වේවි කියලා කොහොමද කියන්නේ එතකොට? He will not have money. අපිට අද පන්තියක් තියේවි. We will have a class today. අපිට අද පන්තියක් නැති වේවි. We will not have a class today. ඔන්න ඔය විදිහට වර්තමාන කාලෙත් අපි ගත්තා does not කියන එක do not කියන එක past tense එකේදී did not කියලා ගත්තා. අනාගත කාලෙදී will not කියලා helping verbs අපි එකතු කරගත්තා. මෙතනදී අපිට වාක්‍ය ලස්සන කරලා කතා කරන්න අවශ්‍ය නිසා අපිට does not have කියන කෙනාව doesn't have කියලා කෙටි කරගන්න පුළුවන්. ඒ වගේම do not have කියන කෙනාව don't have කියලා වර්තමාන කාලෙදී කෙටි කරගන්න පුළුවන්. past tense එකේදී did not have කියන කෙනාව අපිට කරගන්න කොහොමද? didn't have කියලා. ඒ වගේම future tense එකේදී will not have කියන කෙනාව අපිට කෙටි කරගන්න පුළුවන් won't have කියලා. මේ කෙටි ක්‍රම භාවිත කරලා වාක්‍ය කතා කරනකොට ස්පීච් එක ගොඩක් ලස්සන කරගන්න පුළුවන්. ඒ නිසා හැම වෙලෙම try කරන්න මේ short words භාවිත කරන්න. ඇයට bicycle එකක් තියෙනවා. කොහොමද කියන්නේ? She has a bicycle. ඇයට bicycle එකක් නැහැ. She doesn't have a bicycle. ඇයට bicycle එකක් තිබුණා. She had a bicycle. ඇයට bicycle එකක් තිබුණේ නැහැ. She didn't have a bicycle. ඇයට bicycle එකක් තියේවි. She will have a bicycle. ඇයට bicycle එකක් නැති වේවි. She won't have a bicycle. ඔවුන්ට ළමයි ඉන්නවා. They have children. ඔවුන්ට ළමයි නැහැ. They don't have children. ඔවුන්ට ළමයින් සිටියා. They had children. ඔවුන්ට ළමයින් සිටියේ නැහැ. They didn't have children. ඔවුන්ට ළමයින් ඉඳීවි. They will have children. ඔවුන්ට ළමයින් ඉන්නේ නැති වේවි. They won't have children. මේ ගෙදරට ලස්සන garden එකක් තියෙනවා. This house has a beautiful garden. මේ ගෙදරට ලස්සන garden එකක් නැහැ. This house doesn't have a beautiful garden. මේ ගෙදරට ලස්සන garden එකක් තිබුණා. This house had a beautiful garden. මේ ගෙදරට ලස්සන garden එකක් තිබුණේ නැහැ. This house didn't have a beautiful garden. මේ ගෙදරට ලස්සන garden එකක් තියේවි. This house will have a beautiful garden. මේ ගෙදරට ලස්සන garden එකක් නැති වේවි. තියෙන්නේ නැති වේවි. කොහොමද කියන්නේ? This house won't have a beautiful garden. අපි තව example එකක් ගමු. අපිට ගොඩක් ප්‍රශ්න තියෙනවා. We have much problems. අපිට ගොඩක් ප්‍රශ්න නැහැ. We don't have much problems. අපිට ගොඩක් ප්‍රශ්න තිබුණා. We had much problems. අපිට ගොඩක් ප්‍රශ්න තිබුණේ නැහැ. We didn't have much problems. අපිට ගොඩක් ප්‍රශ්න තියේවි. We will have much problems. අපිට ගොඩක් ප්‍රශ්න තියෙන්නේ නැති වේවි. We won't have much problems. මේ sentences කොහොමද වාක්‍ය යෙදෙන්නේ කියලා අපි practice වෙමු. ඒ ගෙදර ලස්සනයි. ඒක මරු ගෙදරක්. It is a nice house. නමුත් ඒ ගෙදරට ලස්සන garden එකක් නැහැ. But it doesn't have a beautiful garden. ඇයට අවශ්‍යයි concert එකට යන්න. She wants to go to the concert. නමුත් ඇයට ටිකට් එකක් නැහැ. But she doesn't have a ticket. ඔහුට ඕනේ වුණා ඒ කාර් එක මිලදී ගන්න. He wanted to buy that car. නමුත් ඔහුට ඇත්තටම සල්ලි තිබුණේ නැහැ. But he didn't have enough money. He is trying to travel in Australia. ඔහු උත්සාහ කරමින් ඉන්න ඕස්ට්‍රේලියාව වල travel කරන්න. එම නිසා ඔහුට අවස්ථාවක් තියේවි ලබන අවුරුද්දේ යන්න. Therefore, he will have a chance to go there next year. ඔහුට කාර් එකක් තියෙනවා. He has a car. නමුත් ඔහුට බයික් එකක් නැති වෙයි. But he won't have a motorbike. So, I think now you can understand how to use the positive form and negative form of this structure. අද ඉඳන් ඔයගලන්ට hasn't haven't කියලා කලින් පාවිච්චි කරා වෙනුවට අද ඉඳන් ඔයගලන්ට පුළුවන් හරියම විදිහට doesn't have, don't have, didn't have, won't have කියන
helping verbs පාවිච්චි කරලා නැහැ කියන වාක්‍යයක් ලස්සනට අදිදන් වලට හරිම විදිහට කතා කරන්න පුළුවන්. එහෙනම් hasn't haven't කිව්ව එක අතහැරලා දාලා හරිම විදිහට වාක්‍යයක් ප්‍රැක්ටිස් කරන්න. අපි next week එකේදී question එකක් කොහොමද අහන්නේ කියලා ඉගෙන ගමු. ඔහුට කාර් එකක් තියෙනවද? ඇයට සහෝදරයෙක් ඉන්නවද? ඔන්න ඔය විදිහට ප්‍රශ්නයක් අහන්නේ කොහොමද කියලා මම ඔයගලන්ට කියලා දෙන්නම්. Let's meet with another new lesson next week. Okay. Be safe and stay at home. See you. Bye.